එදා වේදිකාවේදී ගිලපු මැස්ස රසද? නෑ. රසයි. ඒ ඉතින් දරුණු වුණේ. රසයි කියන්නේ උගුරටම තමයි ගියේ. ඒ කියන්නේ ඒ තරම් කියන්නේ මැස්ස කියන්නේ ෂූටි මැස්සෙක් නෙමෙයි. ලයිට් වලට එන පොඩි सिंधु එකෙනි කෙලිම උගුරටම තමයි ඔය ගියේ කෙලිම අයිති අර කට ඇරෙනෝනේ සිංකල එහෙම ඊට පස්සේ ඉන්න ඊට පස්සේ මට දැන් කියවෙන්නේ නැහැ සින්දුව ටිකක් උගුර හිර වෙනවා බෑන්ඩ් එක මම හිතන්නේ ඔක්සිජන් දුකෝද හිටියේ බෑන්ඩ් එකේ මල්ලි කෙනෙක් ටක් ගාලා වතුර එකක් දුන්නා වතුර එක බීලා මියුසික් යන අතරේ වතුර එක බීලා ඊතුරු සින්දු ටිකක් කියලා පස්සේ මම සින්දු කියලා වුණාම අහනවා අර මල්ලිල මැස්ස රසයිද කියලා එහෙම ගිලගත්ත මැස්ස වෙනුවෙන් චසිකා නිසංසලා මැස්සාට දුන් දානෙයි මේ දානෙ අයියෝ මැස්සා වෙනුවෙන් ලබා දීපු දානෙ ගෙදර තිබ්බ පුංචි බටර් කේක් කෑල්ලක් නේද ඔබ නෑ නෑ දානෙකට ලෑස්ති වෙන ගමන් ඔය මැස්සගේ දානෙනේ මැස්සගේ නේ මගේ පන් දෙනේකට අයියෝ ගිලපු මැස්ස වෙනුවෙන් දීපු දානේ හරි නෑ නෑ ගිල ඔහෙම හිටමුකෙද මැස්සට දුන්න කියලා හිටු ඔගේ උපන් දිනයකට දානයක් දෙන්න දානයක් කියන්නේ ඒක දාන ඇත්තම දානයක් තමයි ළමා නිවාසයකට දානයක් දෙන මමයි මගේ ඔය දැන් ඔය වීඩියෝ එකේ උප්පෙක් කෙනා මට කියන්නේ මැස්ස තමයි ඇතුළේ ඉන්නවද මම මේම මගේ තීරණය ගා मट ओ